ආයුබෝවන්, සුබ අලුත් අවුරුද්දක් වේවා. දුප්පත් පොහොසත් භේදයක් නැතුව ගමේ නගරේ අපි හැමෝම අලුත් අවුරුද්ද සමරනවා. චාරිත්‍ර වාරිත්‍ර නැකත් අවුරුදු ක්‍රීඩා නෑගම් යන අතරේ අපි හැමෝම සුන්දර කලබලයක. නෑකම් අලුත් කරගන්න, හිතවත්කම් වැඩි කරගන්න මේ තරම් හොඳ කාලයක් තවත් නැහැ. ජීවතුන් අතර ඉන්න ඥාතීන් හිතමිතුරන් එක්ක සතුටු වෙන අතරේ මට හිතුණා ඔයාලට යෝජනාවක් ගේන්න. අද ජීවතුන් අතර නැති වුණත් අපේ ජීවිතවලට යහපත් බලපෑමක් ඇති කරපු දෙමාපියන් වේවා, ඥාතීන් වේවා, හිතමිතුරන් වේවා, ඒ අය සිහිපත් කරන්න අපි පුංචි වෙලාවක් වෙන් කරමුද? හිතට දුකක් ඇති නොකරගෙන හැඟීම් බර නොවී එයාලගේ රසබර අතීතයෙන් ටිකක් අපි මතක් කරගමුද? ඔයාලට මොකද හිතෙන්නේ මේ යෝජනාව ගැන? පල්ලෙහැන් කමෙන්ට් එකක් දාගෙනම යන්න. එහෙනම් මේ සිංහල අලුත් අවුරුද්ද ශ්‍රී ලාංකිකයන් හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා.